සියලු දෙනාට ආයුබෝවන් කියන ගමන් පටන් ගන්නවා අපි Excel එකෙන් කොහොමද ටයිම් ටේබල් එකක් හදන්නේ කියලා. ඕ හිතන්න දෙයක් නැහැ. ඒක හරිම ලේසි වැඩක්. අපි බලමු දැන් කොහොමද ඒක කරන්නේ කියලා. මුලින්ම අලුත් Excel sheet එකක් ගන්නවා. ඊට පස්සේ අපි හිතන දාමු එක කියලා ඊළඟට අපිට තියෙන දවස් ගන්න. Monday ඒක පොඩ්ඩක් පහළට ගත්තොත් හොඳයි. දෙන්න ගමු. ඊළඟට අපි යන්න බෝඩ් එකක් දාගමු. මෙතන select කරා, මෙතන click කරා. ඔන්න දැන් බෝඩ් එකක් වැටුණා. ඊළඟට මෙන්න මේ අයිකන් එක ක්ලික් කරපු ගමන් මේ ස්ප්‍රෙඩ්ෂීට් එකේ තියෙන සියලුම සෙල්ස් ටික අපිට එකපාර සිලෙක්ට් කරගන්න පුළුවන්. දැන් අපි බලමු ඊළඟට මොකද කරන්න කියලා. අපි මේක vertical horizontal දෙපැත්තම සෙන්ටර් කරගමු. දැන් අපි row height එක පොඩ්ඩක් වැඩි කරගමු. මෙන්න මේ විදිහට. ඊට පස්සේ අපි column ටිකත් පොඩ්ඩක් වැඩි කරගන්නවා. දැන් අපි මේක පොඩ්ඩක් format කරගමු. font එක bold කරා. size එක ටිකක් වැඩි කරා. මෙතනින් එහාට යනකොට අපි ආයෙත් කලින් කරපු පියවරම කර ඉන්නේ. අපි මේක formatting match කරලා ගමු. මෙයා ක්ලික් කරලා මෙතන ක්ලික් කරපු ගමන් මේ format එක එහෙමම එයා ළඟට එනවා. හොඳයි මෙයා select කරා. periods 8ක් තියෙනවා. ඔය මැද principal හොඳ නිසා interval එකකුත් දෙනවා. හරි. ඊළඟට අපි මේකට background color එකක් දාගමු. මේ පාට හොඳයිද? නැහැ මේ පාට හොඳයි වගේ මට හිතෙනවා. හරි ඒ පාට දැම්මා. ටිකක් වෙනස් වගේ. හොඳයි. මේක නිසා අපි මේකේ rows වලට වෙනම color එකක් දාගමු. ඒකට කරන්නේ control key එක press කරන ගමන් මෙන්න මේ විදිහට drag කරගන්න අපිට අවශ්‍ය cells ටික විතරක්. හරි මේ row එක select කරගන්නවා. ඊළඟට මෙයාට ඇරියා, මෙයාට ගියා, මෙයාට ගියා. දැන් මේකේ පාට අපි වෙනස් කරගමු. ඒකත් හරි. ඊළඟට මෙයාගේ පාට පොඩ්ඩක් හොඳ මදි නිසා අපි පොඩ්ඩක් ඒක ඩාර්ක් කරගමු. ෆොන්ට් එක පොඩ්ඩක් සුදු පාට කරගමු. සයිස් එක පොඩ්ඩක් වැඩි කරගත්තා. මෙයා මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගත්තොත් නම් අපිට ඉස්සරහට යන්න බැරි වෙනවා. ඒක නිසා මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න. සම්පූර්ණයෙන්ම පාට සිලෙක්ට් කරගන්න. ඊළඟට මෙයා දවස් පහට දෙන්න ගියා. Monday, Tuesday, Wednesday, Thursday, Friday, Saturday. දැන් අපි ටයිම් ටේබල් එක ගොඩාක් දුරට හදලා ඉවරයි. ඊළඟට අපි ආසම පීරියඩ් එක මෙතන දාගමු. අපි මේක merge කරගමු. තනි සෙල් එකක් විදිහට හැදෙනවා. මෙයත් merge කරගමු. අපිට ටයිම් ටේබල් කියලා නම දාගන්න. ටයිම් ටේබල් කියලා දාගත්තා. දැන් බෝල්ඩ් කරලා පොඩ්ඩක් size එක වැඩි කරගමු. හරි. දැන් අපි ආසම පීරියඩ් එක මෙතන ලියාගමු. interval ඒකත් හරි. ඊළඟට අපි පොඩ්ඩක් පාට වෙනස් කරගත්තොත් හොඳයි. මොකද අපි ආසම පීරියඩ් එකනේ. ඔව් දැන් අපි ටයිම් ටේබල් එක හදලා ඉවරයි. ඒක තමයි මම හැමදාටම කියන්නේ Excel හරිම ලේසියි.